වටේට ගොඩ වෙනවා. ඒගොල්ලෝ සත්තු ගැනත් අපි ගැනත් බලා ගන්නවා. හිමීට හිමීට අපි පාක් එකට ඇතුල් වෙනවා. ඇතුල් වෙනකොටම තියෙන ලයන් සෝන් එක. ඉතින් මේක ගේට්ටු දෙකකින් තියෙන්නේ. වාහනේ ඇතුළට ගන්නකොට එක ගේට්ටුවක් අරිනවා. ඊට පස්සේ වාහනේ ඒ අතරමැදට දැම්මට පස්සේ පිටිපස්ස ගේට්ටුව වහලා ඊළඟට ඉස්සරහා ගේට්ටුව ඇරලා තමයි වාහනය ඉස්සරහට යවන්නේ. අපි පළවෙනි කලාපයට ගමන් කරන්නේ සිංහ කලාප, සිංහ බලන්න යන්නේ ආ. මේකේ බලන්න ගේට්ටු දෙකක් තියෙනවා. මේ එකක් වහලා එකක් අරින්නේ. සතුන් මෙතන ගියාට පස්සේ සතුන් නිදැල්ලේ ඉන්නේ. හරිම පිළිවෙලට හරිම ආරක්ෂිත විදිහට ඒවා හදලා තියෙනවා. ඉතින් ගොඩක් වැදගත් ඒ විදිහට තියෙන එකම. ඇතුල් වෙනකොටම අපිට සිංහයෝ බලා ගන්න හැකියාවක් හම්බුණා. ඉතින් මේ සෆාරි උද්‍යානය පිහිටලා තියෙන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ රිදියගම කියන ප්‍රදේශයේ තමයි.